ඉතින් කොහොමද යාළුවනේ? ආයෙත් වීඩියෝ එකකින් අරන් ආවා. මේක නම් ඉතින් සතුටු වීඩියෝ එකක් නෙමෙයි, ටිකක් දුකයි, ඊට පස්සේ සතුටුයි. මේ ඉතින් අපේ පවුලේ හිටිය තවත් සාමාජිකයෙක් තමයි මේ අපි ගාව තිබිච්ච කාර් එක, Suzuki Celerio Extreme Plus package එකේ කාර් එකක්. ලංකාවටම බොහොම කීපයයි තියෙන්නේ. Celerio තිබුණට Extreme Plus package එකේ ඒවා හරි අඩුයි. ඉතින් මේ කාර් එක අද මගේම යාළුවෙක් ගන්නවා. ඉතින් එයාට දෙන්න කලින් මේ වීඩියෝ එක කරගත්තා. මේ විදිහට තමයි අපි වාහනේ දෙනකොට තිබුණේ. අවුරුදු 10ක් අපේ පවුලට එකතු වෙලා හිටියා. කිලෝමීටර් 44,000 මේක දුවලා තිබුණේ දෙනකොට, 45යි. දෙනකොටත් මේ විදිහටමයි එයා ගියේ. ඉතින් මතක සටහනක් විදිහට තියාගන්න ඕන හින්දා මේ වීඩියෝ එක අපි YouTube එකට දාන්න හිතුවා. අපේ චැනල් එකට, පුතාලගේ චැනල් එකට දාන්න හිතුවා. මෙතින් කාර් එක ඇතුළ හීරිල්ලක් කැඩිච්ච තැනක් හොයාගන්න නැති තරම් ඒ තරමට පරිස්සමට තිබිච්ච වාහනයක්. දුකයි ඇත්තටම. ඒත් ඉතින් එහෙම තමයි හැම දෙයක්ම ජීවිතේ සිද්ධ වෙන්නේ. මේ තියෙන්නේ ඇතුළ Android players තියෙනවා. යන ගමන් YouTube එකේ වීඩියෝ එකක් බල බල යන්න ඒ පහසුව තියෙනවා. සීට් එකට සබ් වූෆර්ස් හයි කරලා තියෙන්නේ. ෆුල් කාපට් කරලා තියෙන්නේ. සීට් කවර් ලෙදර් වලින් තියෙන්නේ. පියානෝ බ්ලැක් ඉන්ටීරියර් වලින් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක බලනකොට තේරෙයි මේ වාහනේ කොහොමද තිබුණේ කියලා. පොඩ්ඩක් ස්පෝර්ට්ස් පැත්තට ඉතින් අපි ස්ටිකර් කරලා ලස්සන කරගත්තා. මේ තියෙන්නේ පිටිපස්සේ තිබිච්ච විදිහ කාර් එක දෙනකොටත් මං හිතනවා දැන් ඔය දකින්න ඕන කෙනෙක්ට ආස හිතෙයි කියලා. ඉතින් ගත්ත කෙනත් හොඳයි, දන්න යාළුවෙක්, එයාත් මේ විදිහට පාවිච්චි කරයි කියලා හිතනවා. මේ බොඩි පේන්ට් එක, එයාගේ ඉස්සරහා අයිස් අපි ස්නේක් විදියට හදලා තිබුණේ. ඉතින් නිවෙන් NQN YouTube channel එකේ මේක සැමදාටම තියෙයි මතක සටහනක් විදියට. ඉතින් අපේ channel එක subscribe කරලා support එකක් දෙන්න.